රැකියාව විදුලි පදිදායන් හැටියට විපක්ෂනාධිතුමා එක්ක සාකච්ඡාවක් අපිට ආරාධනය කරගෙන මේ ගොඩක් ස්තුතියන්තයි එතුමාට. මොකද අපි ගොඩක් ලොකු පීඩනයකින් ඉන්නේ. මම වයින් පළාත නියෝජනය කරමින් තම ආවේ. මම ප්‍රාසංගික කලාවේදී පදිදාරිණියක්. එතකොට අපිට දැන් මේ වෙද්දී ගුරු විභාගයේ ගැසට් කරලා තියෙනවා. නමුත් අපි ඉන්නේ අවසාන වයස් සීමාවේ. ඒ කියන්නේ අවුරුදු 34 සීමාවේ තමයි අපි ඉන්නේ. එතකොට අපි මෙතනින් පස්සේ මේ දේ අපිට ලැබුණේ නැත්තම් මොනවා හරි අසාධාරණයක් වෙලා හෝ අපිට නොලැබුණත් එහෙම අපිට ආයේ මේක ගැසට් වෙන අවුරුදු 4ක් 5ක් යනවා. එතකොට අපිට මේ වයස් සීමාව ගිහිල්ලා තියෙන්නේ. එතකොට අපිට ඒක ඉදිරිපත් වෙන්නවත් අවස්ථාවක් නැහැ. නමුත් අද විපක්ෂ නායකතුමා අපිට පැවසුවා වයස් සීමාවකින් තොරව සියලුම ගුරු විභාගය ඇතුළු සියලුම විභාගයන් වලට මුහුණ දීමට අපිට අවස්ථාව ලබා දෙනවා කියලා එහෙනම් අපි එතුමාට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම එතුමා පැවසුවා අපි ඉගෙනගත්තු උපාධි වාදී හදාරපු අංශයෙන්ම අපිට රැකියාවක් ලබා දෙනවා කියන එක ඒකටත් එතුමාට බොහොම ස්තුතිවන්ත වෙනවා. මොකද කලින් ලබා දුන්නු රැකියාවල හැටියට ලබාගත් උපාධියෙන් නෙමෙයි අපිට රස ගොඩක් අයට හම්බෙලා තියෙන්නේ. එතකොට එතනදී ඒ උපාධිධාරියාගෙන් ගන්න ඕනේ අර එයා ඉගෙනගත් විෂයෙන් නෙවෙයිනේ ජොබ් හම්බෙලා තියෙන්නේ. එතකොට සාධාරණයක් වෙලා නැහැ. දැන් මම ඇත්තටම ප්‍රාසංගික කලාවේදී උපාධිධාරියක් හැටියට මම කරේ නර්තනය කියන විෂය. එතකොට අද අපේ පැතිවලම ගොඩක් ඉස්කෝලවල පුරප්පාඩු තියෙනවා. නමුත් ගැසට් එකේදී දාන්නේ පුරප්පාඩු 1-2. ඒ වුණාට අපි දන්න තරමින්ම විශාල පුරප්පාඩු ප්‍රමාණයක් තියෙනවා. ඒ දේවල් සම්බන්ධව එතුමා හැමදේම ඒ කියන්නේ මේ යන වැඩපිළිවෙල වෙනස් කරනවා කියන එක එතුමා අපිට පැවසුවා අද සාකච්ඡාවේදී. ඒ හින්දා අපිට සාධාරණයක් මේ සාකච්ඡාවේදී වුණා කියන එක කියමින් එතුමාට ගොඩක් ස්තුතියි.